විශේෂ බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අවුරුදු 1ත් 2ත් අතර පුංචි පැටවුන්ගේ ඉදිනදා සෙල්ලම් පිටුපස හැංගිලා තියෙන ඇත්තටම කිව්වොත් පුදුමාකාර ස්නායු විද්‍යාත්මක රහස් ගැන. මේක නිකම්ම සෙල්ලම් කිරීමක් විතරක් නෙවෙයි, දරුවෙකුගේ බුද්ධිමය, ශාරීරික සහ සමාජීය සංවර්ධනයට විද්‍යාත්මකම බලපාන මොළයේ ගොඩනැගීමේ අසිරිමත් ක්‍රියාවලියක්. ඉතින් මේ පැහැදිලි කිරීමේදී අපි ප්‍රධාන කොටස් 4ක් යටතේ මේ ගැන කතා කරනවා. ඥානන සහ තර්කානුකූල කුසලතා, චාලක සහ අවකාශීය කුසලතා, සංවේදක සහ සමාජීය සංවර්ධනය, ඒ වගේම භාෂාව සහ නිර්මාණශීලීත්වය. හරි, අපි මුලින්ම බලමු ඥානන සහ තර්කානුකූල කුසලතා ගැන. සරලවම කියවොත් දරුවගේ සිතීමේ හැකියාව ගොඩනගන්නේ කොහොමද කියලා. වර්ණ වර්ග කිරීම, කෝපයක මත එක ඇසිරීම, මොකක් හරි කලාම ප්‍රතිඵලයක් ලැබෙන සෙල්ලම් බඩු. ඒ වගේම හැඩතල වෙන් කිරීම, මේවා ඔයාලා දැකලා ඉතිනේ. මේවා නිකම්ම කාලය ගත කරන සෙල්ලම් කියලා හිතුවට ඇත්තටම මේවා දරුවාගේ ඥානන වර්ධනයට කරන ඉතාම ඉලක්කගත අභ්‍යාස. හිතන්නකෝ, බොත්තමක් එවුවම සද්දයක් එනවයි කියලා දරුවා තේරුම් ගන්න එකම තර්කානුකූල චින්තනයේ කොයිතරම් ප්‍රබල ලකුණක්ද. හරි, අපි මේ ගැන ටිකක් ගැඹුරට හොයලා බලමුකෝ. දරුවෙක් හැඩතල වෙන් කරද්දී, එහෙමත් නැත්නම් ෂේප් සෝටිං කරද්දී නිවැරදි හැඩය ආදාළ සිදුරට දාන්න කලින් දරුවා මනසින් ඒක කරකවලා බලනවා. විද්‍යාවේදී මේකට කියන්නේ mental rotation, එහෙමත් නැත්නම් මානසික භ්‍රමණය කියලා. ඇත්තටම මේක අනාගතයේදී සංකීර්ණ ගැටලු විසඳන්න අවශ්‍ය වෙන ඉතාමත් උසස් කුසලතාවයක්. මෙතන තියෙන අපූර්වම දේ තමයි වර්ණ වර්ග කරද්දී සමාන දේවල් එකට ගොනු කරන්න දරුවා හුරු වෙන එක. මේකෙන් දෘශ්‍ය වෙනස්කම් අඳුර ගන්නවා වගේම තර්කානුකූල චින්තනයට ආදාළ ස්නායු ජාල මොළයේ ඇතුලේ තදින්ම ශක්තිමත් වෙනවා. ඒ වගේමයි අර කෝප ඇසිරීම. එකක් උඩ එකක් තියද්දී දරුවාගේ මොළය නිරායාසයෙන්ම ගැඹුර සහ දුර ගැන ඉතා නිවැරදි ගණනය කිරීම කරන්න පුරුදු වෙනවා. දැන් අපි දෙවෙනි කොටසට යමු. ඒ තමයි චාලක සහ අවකාශීය කුසලතා. ඒ කියන්නේ දරුවා මේ භෞතික ලෝකයේ තුල සැරිසරන්නේ කොහොමද කියන්නේ? පොඩි සිදුරු වලට ඇඟිල්ලෙන් වබන එක, බෝල පෙරලන එක, පුංචි පුංචි බාධක පැනලා යන එක, ඊ වගේම ලී කුට්ටිය ඇසිරීම, ලොකු මුතු වැට අමුණන එක, සහාර තල්ලු කරන සෙල්ලම් බඩු. මේවා දිහා බලුවොත් ඔයාලට තේරෙයි ඇඟිලි තුඩවල තියෙන ඉතාමත් සියුම් චලනයන්ගේ ඉඳලා මුළු ශරීරයම පාවිච්චි කරන ක්‍රියාකාරකම් දක්වාම මේවා විහිදලා තියෙනවා. මේකෙන් අපිට කදිමට පැහැදිලි වෙනවා මොලේ විවිධ කොටස් මේ ක්‍රියාකාරකමන් වලින් කොහොමද වෙනස් විදිහට උත්තේජනය වෙන්නේ කියලා. අර සිදුරු වලට ඔබනව වගේ අත්ත සම්බන්ධීකරණය ඕන කරන සියුම් දේවල් කරද්දී මොලේ මෝටර් කෝටෙක්ස් එක හැව චාලක බාහික ගොඩ ක්‍රියාත්මක වෙනවා. හැබැයි බාධකයක් උඩින් පනිනවා වගේ මුළු ඇඟම සමබර කරන දල චාලක කුසලතාවලදී ක්‍රියාත්මක වෙන්නේ මොලේ සෙරබෙලම් ප්‍රදේශය. මෙතනදී අනිවාර්යම දැනගන්න ඕන සංකල්පයක් තමයි ප්‍රොප්‍රියොසෙප්ෂන් කියන්නේ. සරලවම කිව්වොත් ඒක අපේ ශරීරය අවකාශයේ පිහිටලා තියෙන විදිහ ගැන තියෙන ස්වාභාවික සංවේදනය. දරුවා අර බාධක උඩින් යද්දි, එහෙමත් නැත්නම් තල්ලු කරන සෙල්ලම් බඩු පාවිච්චි කරද්දී එයාලගේ මොළයේ දිගටම මේ අවකාශය ගැන ගණනය කිරීම කරමින් තමන්ගේ ශරීරය ගැන හරිම අපූර්ව අවබෝධයක් ගොඩනගා ගන්නවා. තවත් නියම කාරණයක් කියන්නද? අර ලී කුට්ටි එහෙම නැත්නම් බ්ලොක්ස් එක මත එක තියද්දි දරුවා ගුරුත්වාකර්ෂණය සහ සමබරතාවය ගැන ප්‍රායෝගිකව ඉගෙන ගන්නවා විතරක් නෙවෙයි, සැලසුම් කරන්න මොළයේ ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එකත් පාවිච්චි කරනවා. අනිත් අතට මුතු අමුණනයකින් මොළයේ වම් සහ දකුණු පැති දෙකම එකවර වැඩ කරන ද්විපාර්ශ්ව සම්බන්ධීකරණය පුදුමාකාර විදිහට දියුණු කරනවා. හරි, අපේ තුන්වන කොටස සංවේදක සහ සමාජීය සංවර්ධනය. දරුවෝ තමන්ගේ හැඟීම් සහ අන් අය එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද බලමු. වතුර සෙල්ලම්, විවිධ මතු පිටවල් අතගාලා බලන එක, කණ්ණාඩි සෙල්ලම්, අනුගමනය කිරීම සහ පරිසරයේ දේවල් හොයාලා බලන එක. මේ දේවල් දරුවන්ට භෞතික විද්‍යාව වගේම සහකම්පනය සහ තමන් කවුද කියන ස්වයං අවබෝධය ලබා දෙන්න ලොකු කාර්යභාරයක් කරනවා. දැන් අපි මොලේ සොමැටෝසෙන්සරි කෝටෙක්ස් එක ගැන කතා කළොත් ස්පර්ශය හඳුනා ගන්න වග කියන්නේ මේ කලාපය. දරුවෙක් රළු, සුමුදු, සිනිඳු වගේ විවිධ දේවල් අල්ලලා බලන හැම වෙලාවකම මේ කලාපේ ක්ෂණිකව උත්තේජනය වෙලා ඒ අලුත් තොරතුරු හරහා මොලේ අලුත් ස්නායුක සම්බන්ධතා දහස් ගණනක් එකපාර හැදෙනවා. හිතා ගන්නත් අමාරුයි නේද? ඒ වගේම මේ කැඩපත් ස්නායු එහෙමත් නැත්නම් මිරර් නියුරෝන්ස් වල වැඩපිළිවෙල හරිම පුදුමයි. follow the leader එහෙමත් නැත්නම් අනුගමනය කරන සෙල්ලම් වලදී දරුවා අනිත් අය කරන දේවල් බලාගෙන අනුකරණය කරනවා. මව්පියන්ව මේ විදිහට අනුකරණය කරන එක එයාලගේ සහකම්පනය සහ චිත්තවේගී බුද්ධිය වර්ධනය වෙන්න අත්‍යවශ්‍යම දෙයක්.
විද්‍යාත්මකව ඔප්පු වෙලා තියෙන තවත් අපූරු කාරණයක් තියෙනවා. ස්වාභාවික පරිසරයේ ගවේෂණය කිරීමෙන් දරුවාට ලැබෙන බහුසංවේදී උත්තේජනය නිසා දරුවාගේ අවධානය රඳවා ගැනීමේ කාලය සැලකිය යුතු විදිහට වැඩි වෙනවා. ඒ වගේම වතුර සෙල්ලම් වලින් දරුවාගේ ස්නායු පද්ධතිය සංසුන් වෙනවා වගේම පරිමාව, උෂ්ණත්වය වගේ බෞද්ධික විද්‍යාත්මක සංකල්ප નિરાයාසයෙන්ම මොළයට ග්‍රහණය වෙනවා. දැන් අපි ඇවිත් ඉන්නේ 4 වන සහ අවසාන කොටසට. ඒ තමයි භාෂාල සහ නිර්මාණශීලීත්වය. දරුවා තමන්ගේ අභ්‍යන්තර ලෝකය ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා අපි බලමු. පින්තූර පොත් බලන එක, සින්දු කියන ගමන ඇඟේ නබින පෙන්වන එක, අනුකරණ සෙල්ලම්, නටුම්, ඒ වගේම ශරීර කොට සඳුරගන්න සෙල්ලම් මේ විනෝදජනක දේවල් වලින් දරුවාගේ මුලේ භාෂාවට, ශ්‍රවණයට සහ නිර්මාණශීලීත්වයට අදාළ මධ්‍යස්ථාන තදින්ම ආලෝකමත් කරලා ක්‍රියාත්මක කරනවා. ඉතින් මෙතන තියෙන තීරණාත්මකම කාරණය තමයි වර්නිකීස් සහ බ්‍රෝකාස් කියන මොලේ විශේෂ කලාප. භාෂාව තේරුම් ගන්න සහ කතා කරන්න මේවා අතිශයින්ම වැදගත්. අපි දරුවන්ට පින්තූර පොත් පෙන්වද්දී වචන සහ රූප අතර සම්බන්ධයක් ගොඩනගෙනවා. එතකොට දෘශ්‍ය මතකයේ වර්ධනය වෙනවා විතරක් නෙවෙයි මේ භාෂාමය කලාප ඍජුවම උත්තේජනය වෙනවා. ඒ වගේම ප්‍රිටෙන්ඩ් ප්ලේ හැමත් නැත්තම් අනුකරණ සෙල්ලම් වලින් දරුවගේ සංකේතාත්මක චින්තනය වර්ධනය වෙනවා. ඒ කියන්නේ එක දෙයක් තවත් දෙයක් විදිහට හිටලා සෙල්ලම් කරන එක. මේක නිර්මාණශීලීත්වය ගොඩනගන ප්‍රබල ක්‍රියාවලියක්. අනිත් එක තමයි නැටුම්. නැටුම් වලින් ශ්‍රවණ සහ චාලක බාහික අතර සම්බන්ධය ශක්තිමත් වෙනවා වගේම මොළයෙන් එන්ඩෝෆින් කියන සතුට ගෙනෙන හෝමෝනේ නිකුත් කරනවා. අන්න ඒකයි පොඩි අය සින්දුවක් ඇහුන ගමන් එච්චර සතුටින් නටන්නේ. ඉතින් මේ හැමදේම ටිකක් සාරාංශ කරලා බැලුවොත් සින්දු කියන එකෙන් සහ අභින පෙන්වීමෙන් ශ්‍රවණ හා චාලක මධ්‍යස්ථාන එකතු වෙලා මතකය ගබඩා කිරීමේ ශක්තිමත් කරනවා. ඇඟේ කොටස් නම් කරන එකෙන් මොළය ඇතුලේ ශරීරය ගැන සිතියමක් හැදෙනවා. ඒ වගේම බෝල පෙරලීමෙන් චලනය වෙන වස්තුවක් දිහා බලන්නිද්දී මොළය දෘශ්‍ය සැකසුම් වේගය වැඩි කරනවා. බලන්න මේ සරල ක්‍රියාවන්ගෙන් කොයිතරම් ඉලක්කගත ස්නායු විද්‍යාත්මක ප්‍රතිලාභ ලැබෙනවද කියලා. අපි අද කතා කරපු මේ සියලුම විද්‍යාත්මක කරුණු වලින් පැහැදිලි වෙන ප්‍රධානම සත්‍ය තමයි මේක. දෙමව්පියන් සහ දරුවන්ව රැකබලා ගන්නන් කියන්නේ මේ පුංචි පැටවුන්ගේ මොළය නිර්මාණය කරන සැබෑම නිර්මාණ ශිල්පීන්. මේ එදිනෙදා සෙල්ලම් කිරීමේ මැජික් එක කියන්නේ නිකම්ම කාලය ගත කරන විනෝදයක් විතරක් නෙවෙයි, ඒක සම්පූර්ණයෙන්ම ස්නායුක සම්බන්ධතා මිලියන ගණනක් ගොඩනගන්න ඊටම අසිරිමත් ක්‍රියාවලියක්. ඉතින් අද දවසේ සෙල්ලම් වෙලාවේදී ඔයාගේ කුඩා දරුවගේ මොළය තුල අලුතින් මොන වගේ ස්නායුක සම්බන්ධතා ගොඩනැගීවිද කියලා නිකමට හිතලා බලන්න. මේ වගේ වටිනා තොරතුරු අනිත් අයටත් දැනගන්න, සමාජයේ දැනුවත් කරන්න අනිවාර්යෙන්ම මේ පැහැදිලි කිරීමේ ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මේ ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේම හරවත් පැහැදිලි කිරීමකින් අපි හමු වෙමු.